ආයුබෝවන් දැප්‍රමාණා 360 YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා අද අපි කතා කරන්න යන්නේ ජාතික ප්‍රවාහන ප්‍රතිපත්තියක අවශ්‍යතාවය ගැන මොකද්ද මේ ජාතික ප්‍රවාහන ප්‍රතිපත්තියක් කියන්නේ ඇයි අපිට එහෙම එකක් අවශ්‍ය මොනවද ඉල්ල බෙට වාසි අපි සොයා බලමු මේ ගැන විශේෂයෙන්ම පොදු ප්‍රවාහනයට යදාළ වන ආකාරය ගැන අපි වැඩි දෙනෙකුගේ ජීවිතවල ඇති අප්‍රසන්නතම සිදුවීමක් තමයි තෙරපෙමින් රස්තියදෙමින් इतना दुष्कता मेद तम पास सेवास्थाने करापेमी अवम वशे दवसे वटिनाम कालेन पय तुनाको हतर समहारे ईट पड़ा बड़ियन अपमेवन मैकरण तम कुद्विक वाहन कावा पावतीन दड़ रथवाहन तदे हमे अतिवन पीडने मेट वड़ा वड़वन सकने अपट बरद मे विनस्करा कुमकर पुलवंद तव तवत् महामार्ग पुलुकिरी नव अतिवेगी मार्ग सैदीम भूमि सह बस्वत संख्या वेड़िकी एवं दे किरी प्रतिपल क्लबागत हकीद इसे पेनुनत् अपगी अदहासना ये संदहति एकम तिरसार विसुदुम पोदु प्रवाहने दीवन किरीम मगिन उद्गिलिक वाहन भावित अधैर्यमत् किरीम फमन ये संदह विधिमत् सरस्मक सहित दीर्घकालीन व्यक्मक अतिव जातिक प्रवाहन प्रतिपत्याक एथिकल युतु किसीम श्रेष्ठ जातिक प्रतिपत्याक नति अपराटे मेवान प्रतिपत्याक एथिकिरीम एत्तेन्म अभियोग एत्तेन्म जातिक प्रवाहन प्रतिपत्य अनागते दि अप आर्थिके दिशानति तीरने करन प्रधानम साधके वनुत मे सदा दरणमत विद्वत् कमिटुवक मगिन केटुम पतक सरसा एति अतर विद्युत वाहन भाविते वेडिदिउन किरीम पापदीवन शुद्र प्रवाहन विधि वैडिदून किरीम तुरतुर ताक्षण भावित प्रवाहन शेस्त्र आदेश किरीमणि तरण गणना वक्तुरट पुलुत अभिट हंगिन रटे प्रवाहन सेवा सह एवाय यटितन पहासुकाम समविटम रटे अवश्यतावे सह सांवर्धन प्रतिपद्य समग समपात एवगेम रटे अत्त प्रवाहन अवश्यतावे अणु एवा वैडिदून कल याकारेट ये आश्रित पद्धति सह क्रियावली वैडिदीन करवत्न कलयुत अतर मूलिकत्व दीयत प्रमुखता साहस्कर एवं निरंतरेन परीक्षा क्रीमट लक्करमे नियमित कालरामत एवं क्रियात्मक अवधानेन पशुत प्रवाहन अटितल पहासुकम दीवन कि वड़ा फलदायी सह कार्यक्षम सह तिरसार व्यापृति पमन तोरा बेरा गणीम सिधु कलयुत वाहन नोयन पुलुल महामार्ग नव नोन वराय वल्वेनी प्रयोजन अज्ञति व्यापृति प्रमुखता लाइस्तुए अगट दमीयति तवद एम व्यापृति वर्तमाने पमनक नो अनागत आवश्यकता समग्र गलिपीयति दावन वेग आरक्षाव वियदम सुवपहासुव आदि करुणु राज्य सह पौद्रिक द्यांसेम अनागत आवश्यकता समग्र गलपिन तरमट एवाये तिरसर भावे वैडिवेन उब धन्यवाद दिनकट वाहन लक्ष पहाक पमन मिलियन देखक पमन जनता कोलम नगर रगड़ीन भव ये संसाधनात्मक कार्सह जीप रथ लक्ष देखग्द वैन रथ हेटद हसग्द मोटर साइकिल एक लक्ष बिशिद हसक्सह त्रीरोद रथद यह समान एक लक्ष बिशिद पमन सह पुदु प्रवाहन रथ तीस दहाक सह बांड प्रवाहन लोलगत अतलिस दहसक पमन मे गुंडटा यत्ते नो उबट पेरेनवाद एन अवमदायक अत्ते इनम वाहन तीस दहसक अगयाक दक्वान्ने पुदु प्रवाहने बव इतिन पुदु प्रवाहने दीवनु कल युतुन वान्नेद दिनकट वाहन तदुवादी निसा व्यायन मुदल रुपियाल बिलियन इक्मोन बव गणन बलायति अतर දැන්නේ 30 වසරක්ව යුද්ධයට වඩා වැඩි වියදමක් බව දත්තනුව පෙනී යනවා. කොළඹ වායු දූෂණය 160%කට වඩා දායකත්වයක් සපයන්නේ මහා මාර්ගවල ධාවනය වන වාහන බව ඔබ දන්නවා. යල් පැන ගිය විමෝචන ප්‍රමිතීන් මගින් අපට මේට විසඳුමක් ලබා ගත නොහැකි වී තිබෙනවා. තවද දශක ගණනාවක් පුරා අපගේ පොදු ප්‍රවාහන ජාලයේද කිසිදු ප්‍රගතියක් වෙන්නුම් කර නොමැති බව පවසන්නේ ඉතාමත් කනගාටුයි. මෙම සත්‍යයෙන් ගොඩ ඒමට අපට කුමක් කරන්න හැකිද මොන වගේ කාගස්ද තියාගන්න පුළුවන් අපි බලමු එකින් එක
පළවෙනි කරුණ නම් තව වසර 10ක් ඇතුළත මුළු ගමනාගමන අවශ්‍යතාවලින් 50%ක්වත් පොදු ප්‍රවාහන යාන්ත්‍රණය සපුරා ගත යුතුය. තවත් කරුණක් වන්නේ පොදු ප්‍රවාහනය සහ අනෙකුත් ප්‍රවාහන ක්‍රම පාලනයට නිරීක්ෂණයට හා මෙහෙයුම් කටයුතු සඳහා තොරතුරු තාක්ෂණික උපාංග සහ ක්‍රම භාවිතයේ ඉහළ නැංවීම. පොසිල ඉන්ධන දහනය කරන යතුරු පැදි සහ ත්‍රීරෝද රථ වැඩි වශයෙන් විද්‍යුත් බවට පත් කරලීම. තවත් කරුණක් වන්නේ පොදු ප්‍රවාහනයේ සුවපහසුව කාලසටහන් ආදී වැඩි දියුණු කිරීමයි. එමගින් පෞද්ගලික රථයෙන් පොදු ප්‍රවාහන රථයකට පහසුවෙන් මාරු වීමට ජනතාව උනන්දු කරනවා. විවිධ ගමනාන්ත යාකරන අන්තර් හුවමාරු බස් කලාප එනම් බස් ට්‍රාන්සිට් සිස්ටම්ස් ඇති කරලීමද පාපැදි වැනි ශුද්ධ ප්‍රවාහන ක්‍රම දිරිගැන්වීමද නගරාශ්‍රිතව අපට කළ හැකි දෙයක්. අප රටේ බස් කර්මාන්තයේ ගත වූ එය අනෙක් රටවල් සමග සැසඳීමේදී ඇත්තෙන්ම ඇත්තේ ඉතාම දුක්ඛිත තත්ත්වයකයි. වර්තමානයේ පවතින අවිධිමත් සැලසුමක් නැති ප්‍රතිපත්තියක් නැති බස් ව්‍යාපාරය නිසා මගියාටත් බස් හිමියාටත් අත්වන සතක් නම් නැහැ. තම පෞද්ගලික ලාභය මත පවනක් හදනම්ම සිදු කරන පෞද්ගලික බස් ව්‍යාපාරය නිසා කාලසටහන් පරයා එකිනෙකා පරයා සිදු කරන රේසියම් බස් නැවතුම් වල අධික කාලයක් වැය කරමින් සිදු කරන කල්මැරීමනි කටයුතු නිසා මගේ ජීවිත අනතුරේ වැටෙන අතරම කලට වේලාවට තම ගමනාන්තයන්ට යෑම ලංකාව තුල මගින්ද සිහිනයක් පමණයි. නිසි ක්‍රමවේදයක් නොමැතිව තව කොතරම් බස් රථ වැඩි කළද මේ තත්ත්වය වෙනස් නොවන බවයි අපගේ හැඟීම. මේට ඇති එකම විසඳුම නම් තනි පුද්ගලක මාර්ග බලපත්‍ර ක්‍රමය වෙනුවට අවම බස් රථ 10ක් 15ක්වත් හිමි බස් සමාගම්වලට ඒ මාර්ග විධිමත් ක්‍රමවේදයක් යටතේ සම්පූර්ණයෙන්ම ලබා දීමයි. එය තනි පුද්ගල බස් සමාගමක්ද නැතිනම් කිහිප දෙනෙකුගේ බස් රථ එකතු කර පිහිටුවාගත් සම්ප්‍රකාර ක්‍රමයක් යටතේ ක්‍රියාත්මක වන සමාගමක්ද යන්න අදාළ නැත. එවිට මෙම අනවශ්‍ය තරගකාරීත්වය මගහැරී විධිමත් කාලසටහනක් අනුව බස් රථ ධාවනය වනු ඇත. මෙය රාජ්‍ය අංශය සහ පුද්ගලික අංශය අතර අනවශ්‍ය තරගයක් ඇති නොවන අයිති. ඒ මාර්ග නිසි ක්‍රමවේදයක් යටතේ අදාළ සමාගම් වෙත පවරා දිය යුතුයි. තවද දුම්රිය සහ බස් රථ එකිනෙක සම්බන්ධ වන ඒකාබද්ධ කාලසටහනක්ද ඉතාමත් වැදගත්. ඒ වගේම සියලු ප්‍රවාහන ක්‍රම තුළ ගමන් කළ හැකි පොදු මුදල් ගෙවීමේ පහසුකමක් ඇති කිරීමද අනිවාර්ය අංගයක්. එය ටොප් අප් කළ හැකි ප්‍රීපේඩ් කාඩ් පතක් වැනි දෙයක් හෝ QR කේතයක් වැනි ක්‍රමයක් විය හැකියි. තවද GPS තාක්ෂණය වැනි තාක්ෂණික ක්‍රම මගින් සියලුම වාහන නිරීක්ෂණය කළ යුතු අතර එමගින් වඩාත් ඵලදායී ප්‍රවාහන ක්‍රමයක් ඇති කළ හැකි වනු ඇත. ප්‍රතිපත්තිවලට වඩා ව්‍යාපෘති මත පදනම්ව ගමන් කරන රටක ඇත්තෙන්ම ප්‍රවාහන ජාතික ප්‍රතිපත්තියක් ඇති කිරීම අභියෝගාත්මක කරුණක් බව නොකියාම බෑ. නමුත් මේ කිරීමට නොහැකි දෙයක් නෙවෙයි. කැප වුවහොත් කළ හැකි දෙයක්. අවශ්‍ය වන්නේ අදාළ දැක්මක් සහ අවංක වුමනාවක් පමණයි. යල්පැන ගිය විමෝචන ප්‍රතිපත්ති, රාජ්‍ය ප්‍රතිපත්ති සහ වෙනස් වීමට අකමැති දෙපාර්තමේන්තු යාන්ත්‍රණයෙන් ඔබ්බට සිතා දක්ෂ, පළපුරුදු, සුදුසු නිලධාරීන්ට සහ විශේෂඥයන්ට මෙම කටයුත්ත බාර දුනොත් ඇත්තෙන්ම අප කුඩා රට තුලත් ඉතා දියුණු ප්‍රවාහන ක්‍රමයක් ඇති කිරීම අපහසු කටයුත්තක් නොවේ. එය අප සමගේ බලාපොරොත්තුවයි. විශේෂයෙන්ම රජයෙන් රජයට වෙනස් නොවන දීර්ඝකාලීන ජාතික ප්‍රවාහන ප්‍රතිපත්තියක්. තැප්‍රබාණ නාලිකාව සමග රැඳුන ඔබට බෙහෙවින්ම ස්තුතියි. ඔබගේ වටිනා අදහස් සහ පොදු ප්‍රවාහනයේ තවත් කතා කළ යුතු මාතෘකා ගැන ඔබගේ අදහස් පහත කමෙන්ට් තීරුවේ අප සමග පවසන්න. අප නාලිකාව තවමත් සබ්ස්ක්‍රයිබ් කර නැතිනම් සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එකද ප්‍රෙස් කර තබා ගන්න. එන්න එකතු වෙමු. අපි දියුණු රටක් හදමු. අපිට ඒ කළ හැකියි.